සාදරයෙන් පිළිගන්නවා අදත් මගේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. thumbnail එකයි title එකයි බලලා නම් ඔයා දන්නවා අද මේ වීඩියෝ එක අපි කතා කරන්නේ මොකක්ද කියලා. ඉතින් අපි අලුත් වීඩියෝ series එකක් පටන් ගන්න හදන්නේ. ඉතින් මේ වීඩියෝ series එක තමයි අපි web developing ගැන ඔයාලට බින්දුව ඉඳලා කියලා දෙන්න තමයි හදන්නේ. ඉතින් අපේ YouTube channel එකේ එක වීඩියෝ එකක්වත් web developing ගැන හෝ programming ගැන ඔයාලට බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් මේ වීඩියෝ series එක අපි පටන් ගන්නවා මේ අප්‍රේල් මාසේ ඇතුළටම. ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ සීරීස් එකත් එකතු වුණොත් වෙබ් ඩෙවලොපින් මුලින් ඉඳලා ඉගෙන ගන්න. ඉතින් මේ වීඩියෝ සීරීස් එක කරන්නේ මම නෙවෙයි. මේ වීඩියෝ සීරීස් එක කරන්නේ කවුද කියලා ඔයාලට ඊළඟට බලා ගන්න පුළුවන් වේවි. ඉතින් channel එක subscribe කරලා set වුණොත් ඔයාලට පුළුවන් web development programming මුලින් ඉඳලා ඉගෙන ගන්න හරි විදිහට. ඉතින් මේ වීඩියෝ සීරීස් එක කොටස් කිහිපයකට තමයි යන්නේ. ඒ මොකක්ද කියලා මේ සීරීස් එක කරන අපේ ප්‍රෝග්‍රෑමර් වලට කියලා දෙයි. ඉතින් එයා තමයි මේ වීඩියෝ සීරීස් එක දිගටම කරන්නේ. වෙබ් ඩෙවලොපින් මේ සම්පූර්ණ සීරීස් එකම කරන්නේ එයා තමයි. ඉතින් මේ වෙබ් ඩෙවලොපින් වීඩියෝ සීරීස් එකේ එක වීඩියෝ එකකටවත් මම සම්බන්ධ වෙන්නේ නැහැ. ඉතින් මේ හැම වීඩියෝ එකක්ම ඔයාලට මේ channel එකේදී බලා ගන්න පුළුවන් වේවි. ඉතින් ඔයාලට ඉස්සරහට Photoshop tutorials, ඒ වගේම Adobe Premiere Pro සහ ගොඩක් software tutorials වලට බලා ගන්න පුළුවන් ඒ ඉස්සරහට. ඒ වගේම තමයි අලුතෙන් ඇවිල්ලා තියෙන ෆෝන් රිවිව් ගැනත් ඔයාලට ඉස්සරහට අලුත් වීඩියෝස් බලා ගන්න පුළුවන් මේ channel එකෙන්. ඉතින් මාස 3ක් විතර මේ channel එකේ වීඩියෝ එකක් වැටුනේ නැහැ. ඉතින් අද ඉඳලා ඔයාලට පුළුවන් web developing ගැන මේ channel එකෙන් බින්දුව ඉඳලාම ඉගෙන ගන්න. එහෙනම් guys set වෙන්න subscribe කරලා web developing ගැන බින්දුව ඉඳලා ඉගෙන ගන්න. welcome හැමෝටම. ඔයගොල්ලෝ මේක දෙලා ඉන්නේ සසින්දුගේ YouTube channel එකෙන් කියන web development video series එකත් එක්ක. ඉතින් මම මෙතුව පෙරේරා මම තමයි මේ වීඩියෝ සීරීස් එක හොස්ට් කරන්නේ. ඉතින් මම වෙබ් ඩෙවලොප්මන්ට් self study කරන කෙනෙක්. ඉතින් මගේ තියෙන එක්ස්පීරියන්ස් එක ඕගොල්ලොත් එක්ක බෙදා ගන්න තමයි මම සසුන්දු එක්ක එකතු වෙලා මේ වීඩියෝ සීරීස් එක ඔයාලට ගේන්නේ. ඉතින් මේ දවස්වල වෙබ් ඩෙවලොප්මන්ට් ගැන ගොඩ දෙනෙක්ගේ ඉන්ට්‍රෙස්ට් එකක් ඇති වෙලා තියෙනවා කියලා පේනවා. ඉතින් වෙබ් ඩෙවලොප්මන්ට් කියන්නේ සාමාන්‍ය ඔයගොල්ලෝ එදිනෙදා පාවිච්චි කරන වෙබ්සයිට් තියෙනවා. ඒ වෙබ්සයිට් හදන එකට වෙබ් ඩෙවලොප්මන්ට් කියලා සරලව කියන්න පුළුවන්. ගොඩ දෙනෙක් ඉන්න පුළුවන් වෙබ්සයිට් එකක් තාම හදන්න දන්නේ නැති. හැබැයි ස්කෝලවල වලින් එහෙම සාමාන්‍ය HTML language ගැන එහෙම knowledge එකක් තියන අය ඉන්න පුළුවන්. ඉතින් ඒ අයට ප්‍රැක්ටිස් එකක් ගන්න උදව්වක් වෙන විදිහට project based tutorial series එකක් විදිහට මේ වීඩියෝ series එක ගේන්න අපි බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි පළවෙනි වීඩියෝ එකෙන් හම්බ වෙමු.